cannot see beyond the ghost. But baby, okay guys, මට ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වෙච්ච හින්දා මම කලින් අප්ලෝඩ් කරන්න හිටපු බැට්මෑන් වදින වීඩියෝ එක තමයි මේකෙන් ගේන්නේ. So let's get started. You keep on fighting till I walk through the door. I'll say pull my head up out. Okay, so මට ස්කෙච් එක ගන්නකොට සන රෙකෝඩ් කරන්න බැරි වුණා. ස්කෙච් එක ගහන විදිහ, so ඒ වගේ ස්ටෙප්ස් ටික මම ඉස්සරහට ගේන්නම් ටියුටෝරියල්ස් වලින්. මුලින්ම මම කරන්නේ බ්‍රෂ් ටූල් එක යූස් කරලා ජටිල් ලේයර් එකක් දාලා කලර්ස් ටික ඇඩ් කරගන්න එක. මේ කොටස යම බෝරින් හින්දා. Oh Britney, please don't kill me. I got something wrong with my brain. Yeah, put this simply, miss when you kiss me. I just hope that we can be friends now. Oh Britney, please don't kill me. I got something wrong with my brain. Yeah, put this simply, miss when you kiss me. I just hope that we can be friends now. Yeah, you can blame me if you want, sitting in the same spot at the old. කලර්ස් දාගෙන ඉවරයි. හෙඩ් එක ඒ කොටසට. ඊට පස්සේ මම අලුත් ලේයර් එකක් දාලා ක්ලිපින් මාස්ක් එකක් දාගත්තා. ඊට පස්සේ මම මගේ බ්‍රෂ් ටූල්ස් යූස් කරලා ෂැඩෝස් ටික ඇඩ් කරගන්නවා. ෂැඩෝස් ටික ඇඩ් කරගන්න එකත් මම මගක් හරිදී මේක ස්පීඩ් යවනවා. මොකද ඒ කොටසත් එන බෝරින්. ඔයාලට නිකන් බ්‍රෂ් ටූල් එකෙන් දාගන්න තියෙන ෂැඩෝස් pretty easy. මේ හරියදී මම highlights ටික ඇඩ් කරන්නේ. සාමාන්‍ය light color එක use කරලා ඔයගලන්ට පුළුවන්. opacity අඩු කරලා තියෙන හින්දා white මේ use කරන්නත් පුළුවන්. ඔයාලගේ choice එකක ඔයා color add කරන විදිහට ඒක select කරගන්න. ඒ විදිහටම තමයි chin එකත් color කරලා lips වලටත් ඒ method එකම use කරලා මම shadows highlights add කරගන්නවා. දැන් මම මේ process එකම use කරලා මෙයාගේ costume එකත් color කරගන්නවා. ඒ විදිහටම shadows highlights add කරලා ඒකත් මම speed ම යවනවා. මොකද ඒකම process එකකින් හින්දා and මේක තව ටිකක් briefly explain කරන්නම් ඊළඟ videos වලදී. A little bit too much of Hennessy. Just gonna tell you how I feel. Look. You so fucking precious when you smile. Yeah. Hit it from the back and drive you wild. Yeah. Girl, I lose myself up in those eyes. I just had to let you know you're. ඕකේ, මම දැන් මේ ටික සිලෙක්ට් කරලා ගෲප් එකක් හදලා යටි ලේයර් එකක් දාලා බෑග්ග්‍රවුන්ඩ් එක දාගන්නවා. දැන් අපි බෑග්ග්‍රවුන්ඩ් එක හදන්නේ කොහොමද කියලා බලමු. මම අර පෝස්ටර් එකේ තීම් එකට යන්නේ රෙඩ් කලර් එක හින්දා මම මුලින්ම රෙඩ් කලර් එක තමයි යූස් කරන්න හිතාගෙන ඉන්නේ මගේ highlights එහෙම දාන්න. ඒක නිසා මම යටට ඩාර්ක් කලර් එකක් යූස් කරනවා. ඊට පස්සේ මගේ බ්‍රෂ් ටූල් එක යූස් කරලා මම නිකන් එක ස්මෝක් ඉෆෙක්ට් එකක් වගේ පේන්න දාගන්නවා. හොමිස් මම මේ වීඩියෝ එක ටිකක් රෂ් එකේ කරේ, so ගොඩක් මිස්ටේක්ස් තියෙනවා. විදිහට මම බ්‍රෂ් එකෙන් දාගත්තා highlights. මම මේකට voice add කරන්න පස්සේ, so හරියට explain කරන්න පොඩ්ඩක් අමාරුයි. මම ඊළඟ වීඩියෝ එකේ දැන් complete ගේන්නම්. මම අර ස්මෝක් ඉෆෙක්ට් එකේ තියෙන පොඩ ඩෙප්ත් එක පෙන්වන්න shadows highlights ඒ layer එකේම add කරනවා. මොකද ස්පෙෂලි fade කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ අර අපි දාගත්ත clipping mask section එකටම තව clipping mask එකක් add කරලා රතු පාටින් highlights ටික add කරගන්නවා. මගේ brush මම use කරන brushes ගැන වීඩියෝ එකක් මම වෙනම කරන්නම්. ඒක ටිකක් briefly explain කරන්න ඕන හින්දා ඔය විදිහට highlights ටික add කරගන්නවා. ගොඩක් safely add කරගන්න ඕනේ. මොකද light එක ඉන side එක බලලා add කරගන්න ඕනේ. so
ඊට පස්සේ මේ විදිහට ෆ්ලෙයාර්ස් ටිකක් මම ඇඩ් කරගන්නවා light imbalance වෙන්න ඕනේ හින්දා. ඊට පස්සේ Batman poster එකෙන් ගත්ත reference වලින් මම මේ symbols ටික ඇඩ් කරලා title එක ඇඩ් කරනවා. තව ටිකක් ඒක improve කරගන්න මම පොඩි highlights වගේක් එහෙම ඇඩ් කරනවා. මම ඒවත් ඉස්සරහ tutorials වලින් ගේන්නම්. ඔමිස් මේ drawing එක ඇත්තටම ගොඩක් ලොකු effect එකක් දාලා කරේ නෑ. ඒක නිසා ගොඩක් low quality එකෙන් තමයි තියෙන්නේ. by the way මම මේක Instagram එකට upload කරන්න link එක description එකේ තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා original artwork එක කොයි වගේද කියලා බලන්න පුළුවන්. So that's it for the today's video. Hope you guys enjoyed and subscribe me. Make sure to like this video and share this among your friends. Thanks for watching. Stay tuned until the next video. See you.